අරගෙන එන්නේ ගම්පහ ප්‍රදේශයේ තියෙන ඓතිහාසික වැදගත්කමක් ඇති විහාරස්ථානයක් වන මාලිගාදැන්න රජමහා විහාරස්ථානය ගැන. මේ රජමහා විහාරස්ථානය මාලිගාදැන්න ආරණ්‍ය සේනාසනය කියලා හඳුන්වනවා. ඉතින් අපි ගිහින් වැඳ පුදාගෙන යමු මාලිගාදැන්න රජමහා විහාරස්ථානය. අපි අද වීඩියෝ එකෙන් අරන් එන මේ විහාරස්ථානට යන මාර්ගය ගැන කතා කරද්දී මං එන්නේ මිනවන්ගොඩ ඉඳලා. ඉතින් මිනවන්ගොඩින් ගම්පහ ටවුන් එකට ඇවිල්ලා ගම්පහ ටවුන් එකෙන් මිරිස්වත්ත හන්දියට එන්න ඕනේ. මිරිස්වත්ත හන්දියෙන් වතුරුගම පාරේ කිලෝමීටර 5ක් විතර එද්දී වම් පැත්තේ තියෙනවා මේ ඓතිහාසික විහාරස්ථානයට යන මාර්ගය කියලා බෝඩ් එකක් ගහලා. එතනින් වමට හැරලා තමයි මේ විහාරස්ථානයට යන්න ඕනේ. ඒ වගේ මතක් කරන්න ඕනේ මේ විහාරස්ථානයට එන ඕගොල්ලන්ට රථ වාහන නැවැත්වීමේ පහසුකම්ද සලසා තිබෙනවා. ඕගොල්ලෝ වාහනයකින් හරි බයිසිකලයකින් හරි එනවා නම් මේ මාර්ගයේ එන්න පුළුවන්. ඕගොල්ලෝ පයින් එනවා නම් මේ අනිත් පසින් තියෙන පඩිපෙළ තියෙන පාරෙන් එන්නත් පුළුවන්. මේ ස්ථානයේ පූජා පාන්න මිලදී ගැනීම සඳහා කුඩා වෙළඳසැල්ද පිහිටා තිබෙනවා. මාලිගාදැන්න රජමහා විහාරයේ උඩමළුව ගම්පහ දිස්ත්‍රික්කයේ ඉහළම ස්ථානය කියලා හඳුන්වනවා. මේ විහාරස්ථානයේ උඩමළුව මුහුදු මට්ටමේ සිට අඩි 850ක් පමණ උසින් පිහිටා තිබෙනවා. අපි දැන් ඉස්සෙල්ලාම යන්නේ පහළ මළුව වන්දනාමාන කරගන්න. බෞද්ධයන්ගේ මුදුන්මල් කඩ වූ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේද අතීතයේදී මෙම විහාරස්ථානයේ තැන්පත් කොට තිබෙනවා. මං ඈතින් එනකොටම දැක්ක මෙතන හරි වෙනස් විදියට හදපු ජලකරාම කීපයක්. ඉතින් මම නම් හිතන්නේ මේක නිර්මාණය කරලා තියෙන්නේ මේ විහාරස්ථානයේ සෝබා දහමත් එක්ක තියෙන සම්බන්ධතාවය තවත් ඔප්නංවන්න කියලා. මාලිගාදැන්න රජමහා විහාරයේ පහළ ඇති විහාර මන්දිරය විහාර මාලිගාව කියලා හඳුන්වා තියෙනවා. ඇත්තටම සෝබා දහමේ අපූර්ව නිර්මාණයකට නිර්මාණකරුවන්ගේ දස්කමු එකතු වෙලා හැදුණු මේ තැනට විහාර මාලිගාව කියන එකට අසාධාරණයක් නෑ කියලයි මම නම් හිතන්නේ. අපි දැන් ගිහිල්ලා බලමු මේ විශ්පිත නිර්මාණය ඇතුලේ මොන වගේද කියලා. බැලූ බැල්මටම මේක විශාල ගල්ලෙනවා. අතීතයේ ඇස්සීම් ශාලාවක් විදියට භාවිතා කළ බව කියන මෙහි එක පැත්තක බුදු මැදුරක්ද අනික් පැත්ත ධර්මශාලාවක් විදියටද හදලා තියෙනවා. ඒ වගේම බිත්ති ඉතා පැරණි බිත්ති සිතුවම් වලින් අලංකාර කරලා තියෙනවා. ඒ වගේම පහත මළුවේ ගල්ලෙන් කීපයක් දක ගන්නට තිබෙනවා. මේ වගේ කටාරම් ලකුණුද දක ගන්න පුළුවන්. ඒ වගේම තවදුරටත් මෙහි ගල්ලෙන් 25කට නොඅඩු ප්‍රමාණයක් දැක ගන්නත් පුළුවන්. මේ ලෙන්වල සමහර කොටස්වල දැනටත් ස්වාමීන් වහන්සේලා වැඩවසන බව පෙනෙන්නට තිබෙනවා. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ බෝධීන් වහන්සේ වැඳ පුදා ගන්න.
චෛත්‍ය දෙසට ගමන් කිරීම සඳහා ගල්පඩි පෙළක් දකින්නට ලැබෙනවා. විහාරස්ථානයේ පහළ මළුවේ දාගැබට ළඟා වීමට පුන් කලස් දෙකක් මැදි කොට පියගැට පෙළක් සකසා තිබෙනවා දකින්න පුළුවන්. මේ චෛත්‍ය බුබ්බුලාකාර හැඩයෙන් යුක්ත වෙනවා. විහාරස්ථානයේ අනෙක් කොටස් වලට වඩා ඉහළින් මෙම චෛත්‍ය පිහිටා තිබීම නිසා ආකාශ චෛත්‍ය කියලත් හඳුන්වනවා. එම විහාරස්ථානය වසර 3000කට වඩා පැරණි ඉතිහාසයකට හිමිකම් කියන බව සඳහන් වෙනවා. අපි දැන් මේ යන්නේ විහාරස්ථානයේ ඉහළ මළුව දෙසට. උඩ මළුවට ගමන් කරන්න පහළ මළුවේ ඉඳන් අඩි 500ක් විතර ඉහළට ගමන් කරන්න ඕනේ. මේ යන පාර කුඩා කැලෑ අඩි පාරක්. මේ යන පාර ඉතා අලංකාර කැලෑවක් දැක ගන්න පුළුවන්. ඇත්තටම අපිට හිතා ගන්නවත් පුළුවන්ද නගර බද පෙදෙසකට ලං වෙලා මේ වගේ කැලයෙන් වටුණු ස්ථානයක් තියනවා කියලාවත්. මේ කැලෑවෙත් ලෙන් සහිත කොටස් අපිට දකින්න පුළුවන්. ඒ වගේම එක එක විදිහේ ගස්, පැලෑටි වර්ග දකින්න පුළුවන්. ශාක විවිධත්වයක් විතරක් නෙවෙයි, එක එක වර්ගයේ සත්තු, කුරුල්ලෝ විශේෂත් ඒ වගේම රිලවුන් ගහන ප්‍රදේශය කියලා කියන්න පුළුවන්. මේ උඩමළුවට යන පාරේ තියෙන තවත් එක් විශේෂ දෙයක් තමයි දෙගල් දොරුව. දෙගල් දොරුව කියන්නේ ගල් දෙකක් ස්වාභාවිකව වෙන් වෙලා හැදිලා තියෙන අඩි මාර්ගයකට. මේක තමයි ආසියාවේ තියෙන දිගම දෙගල් දොරුව කියලා සඳහන් වෙනවා.
මාර්ගයේ මේ කොටස නම් ඊතරම් සුමට කොටසක් නෙමෙයි. රළු මාර්ගයක ප්‍රවේශමෙන් ගමන් කර යුතු ප්‍රදේශයක්. අපි දැන් උඩමළුවට ඉතාමත් කිට්ටු කොටසක තමයි ඉන්නේ. මේ යන අතර මාර්ගයේද ඕගොල්ලන්ට පිපාසය සහිත නම් සිසිල් බීම වර්ග මිලදී ගැනීමටද කුඩා වෙළඳසැල් පිහිටා තිබෙනවා. හැබැයි පොයේ දවසට විතරක්ද කියලා නම් අපි දන්නේ නැහැ මේවා විවෘතව තියෙන්නේ. උඩමළුවට යන අතර මාර්ගේ මම දැක්ක ලොකු කළු ගලක්. පර්වතයක් ඇත්තටම මේක. ඉතින් මම ඒකට මේ නැගලා බලන්න තමයි උත්සාහ කරන්නේ. හරි මම දැන් මේ ගල් පරයත උඩට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙන්න මේ වගේ view එකක් තමයි මෙතෙන්ට පේන්නේ. අහස් ගව්ව චෛත්‍යයත් මෙතෙන්ට පේනවා. ඒ වගේම පල්ලෙහා තියෙන ලස්සන කුඹුරු ආයවල් ගම්මාන එහෙමත් ලස්සනට මෙතෙන්ට පේනවා. ඉතින් අර එහා පැත්තේ ඔය පේන ගල්තලා උඩට කට්ටිය නැගලා තියෙනවා මම දැක්කා. මම ඉන්නේ මාලිගාතැන්නේ දැන් ඉහළම ගලක් මුදුනට නැගලා මෙතෙන්ට ඔයාලට පේනවා ඇති ගොඩාක් මුසින් මට අර පිටිපස්සෙන් පේන අර කන්ද උඩත් කට්ටිය නැගලා ඉන්නවා. මෙතන මම දැන් ප්‍රදේශයේ ගොඩාක් ස්ථාන පේනවා. ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. හරි මම නැවතත් ඒ ගල් පර්වතයෙන් බැහැලා දැන් උඩමළුවට ගමන් කරමින් ඉන්නේ. ඉතින් උඩමළුවට ගමන් කරන්න මේ හරිය ඉඳන් ආරක්ෂිත වැටක් තියෙනවා. ඉතින් ප්‍රවේශමෙන් ගමන් කරන්න හැකියාව තිබෙනවා. ඒක නිසා ඉතින් උඩට යද්දී මෙන්න මේ වගේ view එකක් තමයි තියෙන්නේ. අවට පරිසරේ උඩමළුවට එද්දී අපිට සෑහෙන දුරක් එන්න තියෙනවා. රළු මාර්ගයක් ඔස්සේ ඉතින් ලොකු විඩාවක් වෙහෙසක් දැනුණා. හැබැයි මේ ඉහළ මළුවට එද්දී දැනෙන හුළඟෙන් ඒ විඩාව අරගෙන ගියා වගේ තමයි අපිට දැනුනේ.
උඩමළුවේ තියෙන මේ චෛත්‍ය කල්පරතේ උඩ තමයි පිහිටලා තියෙන්නේ. මේ නිර්මාණය කරලා තියෙන්නේ අතිපූජ්‍ය මැණික්වල ශ්‍රී දේවානන්ද ස්වාමින් වහන්සේ විසින්. ඒ වගේම මෙම චෛත්‍ය ඝණ්ඨාකාර හැඩයෙන් යුක්ත වෙනවා. මාලිගාතන විහාරයේ උඩමළුවේ වාරි මාර්ග පද්ධතිය ගැන කතා කරද්දී පොකුණු දැක ගන්න පුළුවන්. මේ පොකුණු හුඟක්ම සීගිරියට සමානකම් කියන විදියට නිර්මාණය කරලා කියලා කියන්න පුළුවන්. ඉතින් ඉහළ මළුවට අපි එද්දි මං කිව්වා වගේ මේ ප්‍රදේශය රිලාග්‍රහණයෙන් පිරුණු ප්‍රදේශයක්. ඉතින් උඩ මළුවට එද්දිත් ඒ රිලාග්‍රහණය වැඩි වශයෙන් අපිට දැක ගන්න හම්බ වෙනවා මෙන්න මේ හරියේදී. ඉහළ මළුවේ බෝධිඝරය ගැන කතා කරොත් එය අටපට්ටම් හැඩයක් ගන්නවා. බෝධිඝරයේ උඩින් බෝධින් වහන්සේ රෝපණය කර ඇති ආකාරය අපිට මෙහිදී දැක ගන්න පුළුවන්. ඉතින් මේ කන්ද උඩටම නැග්ගට පස්සේ එක පැත්තකින් ශ්‍රීපාද අඩවියත් අනෙක් පැත්තෙන් කොළඹ නගරය වගේම වෙරළ තීරයත් ඒ වගේම නෙළුම් කුළුණත් අපිට පැහැදිලිව දැක ගන්න පුළුවන්. අපි දැන් උඩමළුව වන්දනා කරලා අවට සිරියත් සිරි නරබලා පල්ලෙහාට යන්නයි මේ හදන්නේ. ඉතින් අපි අද මාලිගාතන වීඩියෝ එක මෙතනින් අවසන් කරන්නයි හදන්නේ. ඕගොල්ලොත් මේ සුන්දර විහාරස්ථානයේ වැඩ පුදා ගන්න එන්න කියලා මතක් කරනවා. ඔයාලට තවත් මේ වගේ ලස්සන වීඩියෝ බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම like එකක්, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම්.